ඔයා දන්නවද මෙයා මාර එක්ස්පෙන්සිව් සැටලයිට් ටීවීනේ මේක ගෙන අපලයි මාව එක්සයිට් වුණා ඒ කාලේ තින් හැමෝටම අමාරුයිනේ හරි ලේසියෙන් මචං මේක ෆික්ස් කරා සෑහෙන්න ගණන් ඇතිනේ පිස්සුද මචං දවසටම රුපියල් 3යි channels 18ක්ම තියෙනවා අනේ මට නම් මෙයා පිස්සු වගේ මාස් ෂෙෆ් මේ ගාටෙලි movies news so dialog television within per day tv then rupiyal 3 kata channels 18 thora ganimata channels 70 kata wedi onema chalekin call ho sms kara reload karanna adama per day tv sambandhatawe laba gan